අපි ජොබ් ඉන්ටර්වියු එකකින් රිජෙක්ට් වුණාම ඊළඟට මොකද්ද කරන්නේ? මතක තියාගන්න ඕන කාරණා පහ ගැන තමයි අද අපි කතා කරන්න යන්නේ. අපි වීඩියෝ එක පටන් ගන්න කලින් රූස්ටර් ශ්‍රී ලංකා channel එකට අලුත් නම් අපි කතා කරන්නේ ඔයගේ වෘත්තීය ජීවිතේ පටන් ගන්න කොහොමද? CV එකක්, cover letter එකක්, interviews වලට මුහුණ දෙන්නේ කොහොමද? මේ වගේ මාතෘකා ගැන තමයි අපි කතා කරන්නේ. ඒ නිසා අනිවාර්යෙන් channel එකට subscribe කරන්න, bell icon එකත් click කරන්න. හරි දැන් අපි කතා කරමු රැකියා සම්මුඛ පරීක්ෂණයකින් රිජෙක්ට් වුණා නැත්නම් ෆේල් වුණොත් ඊළඟට කරන්න ඕනේ මොනවද කියලා. පළවෙනි එක තමයි ask for feedback. මේක ඉතාමත්ම වැදගත්. ඔයා ඔයාගේ job interview එක ෆේල් වුණේ ඇයි? ගොඩක් වෙලාවට ඔයාට ආයතනයකින් rejection letter එකක් ආවම ඔයා ඒ වෙලාවෙම reply කරලා අහන්න ඕනේ ඇයි ඔයාව ඒ තනතුරට තෝරගත්තේ නැත්තේ කියලා. ගොඩක් වෙලාවට ආයතනයේ මේ වගේ තොරතුරු දෙනවා අඩුයි. ඒත් අහන එකේ කිසිම වරදක් නැහැ. ඔයා රිජෙක්ට් වුණේ ඇයි කියලා දන්නේ නැත්නම් කොහොමද ඔයා ඊළඟ ඉන්ටර්වියු එකට ඔයාගේ තියෙන වැරදි හදාගන්නේ? මේ වගේ වැදගත් කරුණු දන්නේ නැත්නම් ඔයා ඊළඟ ඉන්ටර්වියු එකට යනකොට ඔයාගේ කිසිම දෙයක් මාරු කරේ නැත්නම් ඔයා හැසිරෙන විදිය, උත්තර දෙන විදිය මාරු කරේ නැත්නම් ඊළඟ ඉන්ටර්වියුස් වල ඔයා ආයි රිජෙක්ට් වෙන්න පුළුවන්. ඔයා රිජෙක්ට් උනේ ඇයි කියන කාරණාව ඔයාට හම්බුනේ නැත්නම් ඒ ආයතනෙන් ඔයාට ගන්න පුළුවන් තවත් පියවරක් තියෙනවා. ඔයා අඳුරන ඉන්ඩස්ට්‍රි ප්‍රොෆෙෂනල් කෙනෙක් ඉන්නවනම් නැත්නම් ඔයා ඒ ෆීල්ඩ් එකේ ඉන්න යාළුවෙක්ව දන්නවා. ඒගොල්ලන් එක සාකච්ඡා කරන්න ඔයා ඔයාගෙන් අහපු ප්‍රශ්න මොනවාද? ඔයා ඉන්ටර්වියුස් වලට උත්තර දුන්නේ කොහොමද? ඒගොල්ලන්ට පුළුවන් ඔයාට වැදගත් තොරතුරු දෙන්න ඔයා ඇයි ඒ ඉන්ටර්වියු එකෙන් ෆේල් වුනේ කියලා. ඉස්ලාම් ආයතනෙන් අහන්න ඇයි රිජෙක්ට් වුනේ කියලා. ඒ තොරතුරු ලැබුණත් නැතත් ආයත් ඉන්ඩස්ට්‍රි ප්‍රොෆෙෂනල් කෙනෙක්ගෙන් නැත්නම් ඔයා අඳුරන ඉන්ඩස්ට්‍රි ප්‍රොෆෙෂනල් කෙනෙක් ඉන්නවා නම් එයාගෙන් උත් අහලා බලන්න එයාත් එක්ක සාකච්ඡා කරන්න ඔයාගේ කමියුනිකේෂන් ස්කිල්ස්ද ඔයාගේ එක්ස්පීරියන්ස්ද ඔයාට තියෙන ස්කිල්ස්ද කොතනද වැරදුනේ කියන එක අයිඩෙන්ටිෆයි කරන්න. ඒ දෙක කරාට පස්සේ you must review and reflect. ඒ තොරතුරු ටික අරන් ඔයා සමාලෝචනය කරන්න ඕනේ කොහොමද මම ඉම්ප්‍රූව් වෙන්නේ කියලා. නැත්නම් කොහොමද මම මගේ ස්කිල්ස් ටික වැඩි දියුණු කරගන්නේ කියලා. ඔයා නිතර කල්පනා කරලා බලන්න ඕනේ මම එකම දේ ආයෙ කරනවා නම් ඒකෙන් මට කිසිම වැදගත්කමක් නැති වෙනවා. ඉන්ටර්වියු එකට යනකොට ඔයා රිජෙක්ට් වුණොත් ඔයාට ඒ රිජෙක්ට් වුණේ ඇයි කියන කරුණුත් දැන් තියෙනවනම් ඔයා ඊළඟ ඉන්ටර්වියු කොහොමද මේක නොකර ඉන්නේ? අපි කලින් වීඩියෝස් වලත් කියලා තියෙනවා ඉන්ටර්වියුට යන්න කලින් පොඩ්ඩක් ප්‍රැක්ටිස් කරන්න ඕනේ කියලා. ඔයා උත්තර දෙන විදිය නැත්නම් ඔයා ඉන්ටර්වියු එක ෆේස් කරන විදියේ මොනවාද තියෙන අඩුපාඩුක. ඊට පස්සේ ඉන්ටර්වියු එකට යන්න කලින් පොඩ්ඩක් ප්‍රැක්ටිස් කරන්න ඕනේ. ඔයා කලින් ප්‍රැක්ටිස් කරපු එකේ අලුතෙන් ප්‍රැක්ටිස් කරපු එකේ වෙනසක් තියෙනවා. මේවා ගැන පොඩ්ඩක් අධ්‍යයනය කරලා තමයි යන්න ඕනේ ඊළඟ ඉන්ටර්වියු එකට. ඊළඟ කාරණාව තමයි never take it personally. ඔයාට මේ වෙන රිජෙක්ෂන්ස් ඔයා පෞද්ගලිකව හිතට ගන්න එපා. ඔයා ඉන්ටර්වියු එක ගිහින් රිජෙක්ට් වුණාම ඒ රිජෙක්ට් වුණ පළියට තව ඉන්ටර්වියුස් වලට ඇප්ලයි කරන්නේ නැත්නම් අනිවාර්යෙන් ඔයාට රස්සාවක් හම්බෙන්නේ නැහැ. ඉන්ටර්වියුස් 10කට ඇප්ලයි කරාම 6කට විතර රිජෙක්ට් වෙන එක සාමාන්‍ය දෙයක්. ඒ නිසා අනිවාර්යෙන් මේ රිජෙක්ෂන් කියන එකටත් පොඩ්ඩක් හුරු වෙන්න ඕනේ. දැන් ඔයා මේ හතරම හොඳට කරලා තියෙනවා නම් අධ්‍යයනය කරලා තියෙනවා නම් ඒත් ආයි තාම රිජෙක්ට් වෙනවා නම් මේ අන්තිම කාරණාව ඉතාමත් වැදගත් වෙනවා. You need to manage your expectations. ඔයාගේ experience and skills නැත්නම් ඔයාගේ පළපුරුද්ද අධ්‍යයනය කරලා බලන්න ඕනේ. ඔයා නිතර apply කරන job එක නැත්නම් නිතර apply කරන රැකියාවට ඔයා සුදුසුයිද කියලා. ඔයා apply කරන job එකට නැත්නම් industry එකට අවශ්‍ය මූලික සුදුසුකම් ඔයාට නැත්නම් ඔයා කොච්චර try කරත් අර කලින් කතා කරපු කාරණා හතර හොඳට අධ්‍යයනය කරලා practice කරත් හැමතිස්සෙම රිජෙක්ට් වෙනවා. ඒ නිසා ඔයාට සුදුසුකම නැත්නම් අනිවාර්යෙන් ඔයා ඊළඟට කල්පනා කරන්න ඕනේ කොහොමද මට මේ ඕන රස්සාව නැත්නම් මේ ඉන්ඩස්ට්‍රි එකට යන්න කොහොමද මං සුදුසුකම් ගන්න කියලා. මගේ පළපුරුද්ද වැඩි කරගන්නේ කොහොමද කියලා. මෙන්න මේ වගේ දේවල් ගැන ඔයා පොඩ්ඩක් හිතලා බලන්න ඕනේ. ඉන්ටර්වියුස් වලින් රිජෙක්ට් වුණාම අධෛර්යමත් වෙන්න එපා. ඒක පළවෙනි සැරේට වෙනකොට ගොඩක් අමාරුයි දරා ගන්න. මේ කාරණා පහ ගැන හිතලා හොඳට අධ්‍යයනය කරලා නැවත ආයි try කරන්න. ඔයා හැමතිස්සෙම job එකකට apply කරනකොට ෆේල් වුණොත් ඊළඟ ඉන්ටර්වියු එකේ මොකද්ද කරන වෙනස? මේ වගේ දේවල් ගැන හිතලා නිතර ජොබ්ස් වලට apply කරන්න. තව අපේ channel එකේ interviews වල prepare වෙන්නේ කොහොමද? CV එකක්, cover letter එකක් මේ වගේ දේවල් හදාගන්නේ කොහොමද කියලා අපි කතා කරලා තියෙනවා. අනිවාර්යෙන් ඒ videos ටිකත් check කරන්න. ඔයා මේ දවස්වල රස්සාවක් නැත්නම් internship එකක් හොයනවා නම් අනිවාර්යෙන් යන්න rooster.jobs website එකට. එතන industries ගණනාවක vacancies තියෙනවා. ඔයාට search කරලා apply කරන්න. අනිවාර්යෙන් rooster ශ්‍රී ලංකා channel එකට subscribe කරන්න. bell icon එකත් click කරන්න. ඔයාට අපි upload කරපු ගමන් හැමතිස්සෙම notify වෙනවා.